සුබ දවසක් වේවා මගේ යාළුවෝ හැමෝටම. ඔන්න මම අද ආවේ ප්‍රසන්ටේෂන් එකක් හරියට හදනකොට වැදගත් වෙන කරුණු කීපයකුත් අරගෙන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්මම සබ්ස්ක්‍රයිබ් කරලා පහළ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න කියලා. ප්‍රසන්ටේෂන් එකක් හදන්න පටන් ගන්න කලින් ඔයාගේ ටොපික් එකට අදාළ කරුණු එකතු කරගන්න ඕනේ. ඔයාගේ ටොපික් එකට අදාළ කරුණු ගොඩක් ඔයාට හම්බ වෙන්න පුළුවන්. නමුත් ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ. ඔයාට ලැබෙන ටයිම් ෆ්‍රේම් එක ඇතුලේ කතා කරන්න පුළුවන් අත්‍යවශ්‍යම කරුණු විතරක් පරිස්සමෙන් තෝරගන්න. ප්‍රසන්ටේෂන් එකක් හදනකොට සැලකිලිමත් වෙන්න ඕන කරුණක් තමයි ඒකේ තියෙන ස්ලයිඩ්ස් ප්‍රමාණය. ඔයාට යුනිවර්සිටි එකකදී වගේ නම් ඔයාගේ ප්‍රසන්ටේෂන් එකේ කොච්චර ස්ලයිඩ්ස් ප්‍රමාණයක් තියෙන්න ඕනේද? ඔයාට ප්‍රසන්ට් කරන්න කොච්චර වෙලාවක් ලැබෙනවද කියලා ඉන්ස්ට්‍රක්ෂන්ස් හම්බ වෙනවා. ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ ඔයාගේ ප්‍රසන්ටේෂන් එකේ ඕනවට වඩා ස්ලයිඩ්ස් දාන්නේ නැතුව අත්‍යවශ්‍යම දේවල් විතරක් අන්තර්ගත කරලා ඔයාට ලැබෙන කාලයෙන් උපරිම ප්‍රයෝජන ගන්න. ඒ වගේම ස්ලයිඩ් එකක තියෙන්න ඕන වචන ගාන ගැන සැලකිලිමත් වීම ඉතාම වැදගත්. අපි ස්ලයිඩ් එකක් පිරෙන්නම මොනවා හරි දෙයක් ටයිප් කරලා තිබුණොත් ඒකෙන් ඒ ස්ලයිඩ් එකේ ආකර්ශනීය බව නැති වෙනවා. ඒ වගේම ඔයාගේ ඔඩියන්ස් එක කැමති නැහැ දිග විස්තරයක් කියවන්න. ඒ වෙනුවට ඔයාට පුළුවන් ඔයාට කියන්න අවශ්‍ය දේවල් පොයින්ට් වයිස් ස්ලයිඩ් එකට දාන්න. තවත් වැදගත් කරුණක් තමයි ඔයා හරි හැටි නොදන්න කරුණු ප්‍රසන්ටේෂන් එකේ අන්තර්ගත කරන්න එපා. ඔයාගේ ඔඩියන්ස් එක ඔයාගෙන් අහන ප්‍රශ්නවලට උත්තර දෙන්න පුළුවන් මට්ටමට ඔයාගේ ප්‍රසන්ටේෂන් එකේ තියෙන දේවල් ඔයා දැනගෙන ඉන්න ඕනේ. ඇකඩමික් ප්‍රසන්ටේෂන්ස් වලදී වගේ ඔයාගේ ලෙක්චරර්ස්ලා, ටීචර්ස්ලා, ඒ වගේම ඔයාගේ ක්ලාස්මේට්ස්ලා, බැච්මේට්ස්ලා ප්‍රසන්ටේෂන් එක අන්තිමේදී ඔයාගෙන් ප්‍රශ්න අහනවා. මේ අහන ප්‍රශ්නවලට ඔයා ලබා දෙන උත්තරවලට ඔයාට ලකුණු ලැබෙනවා. ඒ නිසා ඔයා නොදන්න කරුණු ඔයාගේ ප්‍රසන්ටේෂන් එකේ ඉන්ක්ලූඩ් කරන්න යන්න එපා. ඔයාගේ ඔඩියන්ස් එක ඔයාගේ ප්‍රසන්ටේෂන් ස්ලයිඩ්ස් දැක්ක ගමන්ම ඒකට ආකර්ෂණය වෙන විදිහට ප්‍රසන්ටේෂන් එක හදන්න. මේ සඳහා ඔයාට වර්ණවත් පින්තූර, විවිධ ෆොන්ට්ස්, ඒ වගේම ෆොන්ට් සයිසස්, ට්‍රාන්සිෂන්ස්, ඇනිමේෂන්ස් වගේ දේවල් යූස් කරන්න පුළුවන්. හැබැයි ඔයාගේ හැම ස්ලයිඩ් එකකටම මේ ඇනිමේෂන්ස්, ට්‍රාන්සිෂන්ස් වගේ දේවල් දැම්මොත් ඒකත් ඔඩියන්ස් එකට බෝරින් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ අවශ්‍යම තැන්වලට විතරක් ඒවා යූස් කරන්න. ඔයා වචන 1000කින් කියන්න උත්සාහ කරන දෙයක් එක පුංචි වීඩියෝ එකකින් තේරුම් කරවන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ඔඩියන්ස් එකේ අවධානය රඳවා තබා ගන්නත් මේකෙන් පුළුවන්. ඔයාගේ ප්‍රසන්ටේෂන් එක පටන් ගන්න කලින් එහෙම නැත්නම් ප්‍රසන්ටේෂන් එක අතරතුර අවශ්‍ය තැන්වලදී වීඩියෝස් ප්ලේ කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා ගෝලීය උණුසුම ඉහළ යාම ගැන ප්‍රසන්ටේෂන් එකක් කරනවා නම් ඔයාට පුළුවන් ප්‍රසන්ටේෂන් එක පටන් ගන්නකොටම වීඩියෝ එකකින් පටන් ගන්න. එතකොට ඔයාගේ ඔඩියන්ස් එකට ඔයාගේ ප්‍රසන්ටේෂන් එක ගැන යම්කිසි අයිඩියා එකක් ලැබෙනවා. ඉතින් යාළුවනේ අදට මම ඔයාලගෙන් සමුගන්නවා ප්‍රසන්ටේෂන් එකක් හරියටම ප්‍රසන්ට් කරන්නේ කොහොමද කියලා ඊළඟ වීඩියෝ එකෙන් මම අරගෙන එන්නම්. වීඩියෝ එකට කැමති නම් මට ලයික් එකක්, කමෙන්ට් එකක් දෙන්න. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.